ආයු වැඩේවා, නිදුක් වේවා, නිරෝගී වේවා. අපි මේ උදේ පත්තර වැඩසටහන ගෙනෙන්නේ තේවිස් ගුරුගේ මැදිරියේ සිට ස්වාධීන රූපවාහිනිය. තේවිස් ගුරුගේ කියලා කියන්නේ ලංකාවේ මාධ්‍ය ක්ෂේත්‍රයේ විශේෂයෙන්ම පරිපාලන ක්ෂේත්‍රයේ කෘතහස්ත චරිතයක්. හැබැයි ඒ චරිතය දේශපාලන බීම සමයකදී බිලිගන්නවා. අද ජුලි මාසේ 31 වෙනිදා 1989 අවුරුද්දේ අද වගේ දවසක ප්‍රේමකීර්ති ද අල්විස් කියන පූරක පරපුරේ අනුපූරකයෙක් නැති කෘතහස්ත සංනිවේදකයා, ගීය පද රචකයා, සමනුලුන්ටත් වෙඩි තියෙන යුගයක භීම සමයක ඝාතනයට ලක් වෙනවා. ප්‍රේමකීර්ති ද අල්විස් සූරීන් ඝාතනයට ලක් වෙන්නේ අද වගේ දවසක 1989. ප්‍රේමදාස ජනතා විමුක්ති පෙරමුණු බිහිෂණ සමය මේ සියල්ලට වගකිව යුතුයි කියලා ඉතිහාසය තමන්ගේ සටහන් පොතේ ෆුට්නෝට් එකක් පාදක සටහනක් දා තිබෙනවා. ඉතින් අපි ඒ යුගය ගැන ආයි පසුවදන් ලියමුද. ජාතික පුවත්පත් වාර්තා කරන ප්‍රධාන සිරස්වල වාර්තා කරන කැමති මාධ්‍යවේදී ප්‍රසාද් මංජු ඉන්නවා මාත් එක්ක. අයිබෝන් ප්‍රසාද්. ඔව්. හෙට ඉඳලා සතියක් යනතුරු ඒ කියන්නේ ජුලි මාසේ අගෝස්තු මාසේ පළවෙනි දින ඉඳලා 7 වෙනිදා වෙනතුරු ජාතික මව්කිරි දීමේ සතියලු. අර බිව් මව්කිරි කටින් එන්න එදා පරසිදු වීරයෙක් නේනගේ සූදුව කාලේ මතකයිනේ කියනවා. නේනගේ සූදුව කාලේ නේනගේ සූදුව කරපු සූදු කෙලපු නේනට ආණ්ඩු මට්ටු කරපු කොතලාවල කියලා පරසිදු වීරයෙක් එයාගේ ගෝලයක් වෙච්ච අර සේදවත් පාතාලකාරයන්ට බිව් මව්කිරි කටින් එන්න පාපහරක් දුන්න කියලා නේනගේ සූදුවේදී කියනවානේ. ජෝන් ගොයියා සේදවත්ත ජෝන් ගොයියට මధుර ජවනිකාවල තියෙන්නේ. ඒ වගේ දැන් ඉන්න පාතාල නායකයන්ටත් තමන් බීපු මව්කිරි නැවත මතාවක් මතක් වෙයි කියලා හිතනවා. අද ජාතික පුවත්පත් වාර්තා කරන පුවත් දුටුවෙන් පස්සේ අංගොඩලොක්කාගේ මුහුදු රාජලියා අල්ලයි. චාමර අමරසූරිය, පනාගොඩ චම්පා ජීවන්ති මේ වාර්තා කර සිටින්නේ අද මව්බිම මුල් පිටුවේ. මව්බිම දෙවනි පිටියේ මේ පිළිබඳ වැඩි විස්තර වාර්තා කරනවා. ඒ අනුව මීට මාස කිහිපයකට කලින් අංගොඩලොක්කා කොහෙද ඉන්නේ කියලා දැන් දන්නවා ඔබ. අංගොඩලොක්කා විදේශ රටක ඉඳලා මේ මුහුදු රාජලියා ඔහුගේ ගෝලයක් වෙච්ච ගයාන්ටෙවල තියෙනවා. මුහුදෙන් මේ රාජලියව ගෙනාවා කියලා තමයි දැනට වාර්තා වෙන්නේ. ඊට පස්සේ මීට මාසයකට විතර කලින් මේ ගයාන්ව විශේෂ කරපාලකය විසින් මීගොඩ ප්‍රදේශයේදී අත්අඩංගුවට ගන්නවා. ඒ කියන්නේ ආරක්ෂක ලේකම්වරයා සහ විශේෂයෙන්ම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ උපදෙස් මත පාතාලය මර්ධනය කිරීම සඳහා ක්‍රියාත්මක වෙච්ච ඒ මෙහෙයුම යටතේ තමයි විශේෂකාර බලකාය විසින් මීගොඩ ප්‍රදේශයේදී අර ගයාන්ව අත්අඩංගුවට ගන්නේ. ගයාන් අත්අඩංගුවට ගත්තයින් පස්සේ මේ මුහුදු රාජාරිය රැකබලා ගැනීම සඳහා මේ සත්ව ගොවිපළට ගෙනලා තියෙනවා. ඒ අනුව මීගොඩ නාවල මුල්ල කනත්තපාර ප්‍රදේශයේ සත්ව ගොවිපළක සංගවා තිබීදී තමයි ඊයේ අතුරුගිරිය පොලිසිය විසින් මේ රාජලියව අත්අඩංගුවට ගන්නේ. මේ රාජලිය අත්අඩංගුවට ගත්ත ගොවිපොළ කාටවත් ඇතුල් වෙන්න බැරි විදියට බල්ලෝ එහෙම දඩ බල්ලෝ එහෙම දාලා දැඩි ආරක්ෂාවක් මැද්දේ තමයි තියලා තියෙන්නේ. ඌරු මස්, කුකුළු මස්, වටකුරුළු මස් මසට සතුන් නැති කරන්න තමයි මේ ගොවිපළ පාවිච්චි කරලා තියෙන්නේ. හැබැයි මේ ගොවිපළේ මස් වලින් තමයි අර සතාව ඒ කියන්නේ උකුස්සවත් නඩත්තු කරලා තියෙන්නේ කියලා වාර්තා වෙනවා. කොමුණත් ඊට අමතරව ගොවිපළේ සංගවා තිබූ වායු රයිෆලයක් සහ උණ්ඩ 10ක් ගොවිපළේ හිමිකරු සහ තවත් සැකකරුවෙකු අත්අඩංගුවට ගෙන තිබෙනවා. ප්‍රභාත් සුජීව අවුරුදු 30යි, මිතිල චානක අවුරුදු 19යි. බලන්න මේ තාරුණ්‍ය. කොහොමුණත් අද අරුණ පුවත්පතත් වාර්තා කරනවා අංගොඩලොක්කාගේ කුඩු ගුවනින් ඇද්ද රාජලියා බිම කියලා. ඒ හේමන්ත ලියනපතිරණේ වාර්තා කර සිටින්නේ අරුණ පුවත්පතට. හැබැයි දැන් මේ රාජලියා අර රාජලිය නෙවෙයි. ඒ කිව්වේ මේ දැන් අංගොඩලොක්කගේ රාජලිය අර පොළොන්නරුවේ රාජලිය එහෙම නැත්නම් අර දියකා වගේ ගොදුර දැහැගත්ත රාජලිය නෙවෙයි. එහෙනම් කවුද මේ රාජලිය? මුහුදු රාජලියා හෙවත් කුස ඇලි මුහුදු රාජලියා කියන මේ කුරුල්ලා ලංකාවේ කලපු සහ වැව් ආශ්‍රිතව දැක ගන්නට පුළුවන්. විදේශ රටවලත් දැක ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ සතුන් විධානයක් අනුව ක්‍රියා කිරීම සඳහා පුහුණු කරන්න පුළුවන් සතුන්. ඒ අනුව කිලෝ 10ක 15ක විතර බරක් අරගෙන විධානය කරන තැනකට පියඹා යාමේ හැකියාව තියෙනවා කියලා තමයි සත්වවේදීන් සහ විශේෂයෙන්ම ආරක්ෂක අංශවල උදවිය දන්න කියන උදවිය සඳහන් කරන්නේ. ඔව් මෙතන දැන් අපි දැන්
මේ පාතාලයේ මත්කුරු ගැන අපි කතා කරද්දී පහුගිය දවස්වල මේ චිත්‍රපටි ජවනිකා වගේ කියලානේ අපි බොහෝට කිව්වේ. ඇත්තටම දැන් චිත්‍රපටි ජවනිකාවල තියෙන දේවල් තමයි දැන් වෙමින් පවතින්නේ. මොකද දැන් මේ සත්වින් යොදා ගන්නවා. එතකොට දැන් මේ ලංකාවේ මත්ද්‍රව්‍ය පාතාලය නොගිය අතක් නැහැ දැන්. මොකද දැන් නාකෝටික් එකේට ගිහිලා තියෙනවා යම් අය, CID එකට ගිහිලා තියෙනවා, STF එකට ගිහිලා තියෙනවා යම් පිරිස. එතකොට දැන් සතුනුත් මේකට යොදාගෙන තියෙනවා. ඉතාමත්ම බරපතලයි. මම හිතන්නේ දැන් අපි දැකන චිත්‍රපටි වල අපි දැකලා තියෙනවා දැන් ඔය රෝමද්රාජ ආදී චිත්‍රපටි වල දැන් උකුස්සා යොදාගෙන ඔත්තු බලන්න යොදා ගන්නවා. ඒ වගේම යම්ද ඒ කියන්නේ පොඩි පණිවිඩ ගෙනියන්න යොදා ගන්නවා. ඒ වගේම අපි දැකලා තියෙනවා දැන් පරෙයියන් යොදාගෙන තිනවා ඉස්සර ලියුම් යවන්න. දැන් මේ වගේ දේවල් තමයි අපි හිතන්නේ නැති දේවල්. අපි දැන් දන්නවා දැන් ඩ්‍රෝන කැමරාවකින් කොච්චර දෙයක් කරන්න පුළුවන්ද කියලානේ. සමහර අවස්ථාවලදී මේ සරුංගල වල පවා යම් කැමරා ගැට ගහලා යවල ඔත්තු බලලා තියෙනවා කියලා ආරංචි වෙලා තියෙනවා. ඒතර මේ தත්ත්වය ඉතාමත් බරපතල. මම හිතන්නේ මේක තාමත් උන් සැකයක් තමයි පවතින්නේ. මෙහෙම යොදාගෙන තියෙනවා නම් මීට අමතරව ජාතික ආරක්ෂාවත් බලපාන පුළුවන්. මොකද කුරුල්ලෙක් පියඹුවයි කියලා ඉතර ගණන් ගන්නේ නැහැ. ඒතර කැමරාවක් හයි කර දෙමුත් මේ ඔක්කුස්සගේ යම් කිසි තැනක කොහොමද වෙන්නේ? සියලුම දේවල් අපිට කියන්නේ ජාතික ආරක්ෂාව ඉතා බරපතලයි. ඉතින් මම හිතන්නේ පරීක්ෂණ අලුත් මාවතට යොමු වෙන්න ඕන කාලයක්. මොකද දැන් පාතාලේ හැමතැනම පිළිකාවක ගොඩ දුවලා තියෙන ජනාධිපති සහ අගමැතිතුමා පාතාලයෙන් මඩින්න දැඩි වැඩපිළිවෙලක් ක්‍රියාත්මක වෙන අවස්ථාවක මම හිතන්නේ ඒක තමයි අපිට සැනසුම් සුසුමක් කියන්න දෙකම අවස්ථාව. නැත්තම් මේ කිසි දෙයක් හෙලි වෙන්නේ නැහැ. මේව සංගවිලා තවත් රට අගාධයට යන තත්ත්වයක් තමයි තියෙන්නේ. මම හිතන්නේ මේක අලුත් තත්ත්වයක්. දැන් එක පැත්තකින් දිනුසේ දැන් ගුවන්තොටුපළේදී සුනකින් යොදා ගන්නවා මත්කුඩු අල්ලන්න. දැන් අංගොඩ ලොක්ටර සුනකින් මේ කියන්නේ උකුස්සන් යොදා ගන්නවා මත්කුඩු ප්‍රවාහනය කරනවා. මේකත් හරි අපූර්ව ගැළපීමක් මේ සත්‍යයෙන් යොදාගෙන තියෙනවා අංශ දෙකටම. රජයේ නිලධාරීන් හම්බ වෙන්න ගියාම සමහරු නිකන් මත් වෙලා වගේ තමයි ඉන්නේ, බලයෙන් මත් වෙනවා. එහෙම නැත්නම් කුඩු ගහලා වගේ තමයි ඉන්නේ. හැබැයි ඔවුන් කුඩු ජාවාරමට සම්බන්ධයි කියලා ඔබත් මමත් හිතුවේ නෑ. අද අරුණ පුවත්පත වාර්තා කරනවා ජාතික පුවත්පත් බොහොමයක් මුල් පිටුවේ වාර්තා කරපු කාරණයක් හේමන්ත ලියනපතිරණ වාර්තා කරන්නේ. විශේෂයෙන්ම මේ අරුණ පුවත්පතේ හේමන්ත ලියනපතිරණ තිස්ස රවීන්ද්‍ර පෙරේරා ආදී මාධ්‍යවේදීන් මේ මෑත කාලෙදී පාතාලය සහ මද්ද්‍රව්‍ය ජාවාරම පිළිබඳව දැඩිසේ පුවත් වාර්තා කිරීමට ඒ කියන්නේ තමන්ගේ ජීවිත අවදානම නොතකා කටයුතු කළා. අපි මේ පුවත්පත් සිරස්වල උදේ පාන්දර ගෙනෙනවා. ඔබ අතට පත්‍රයේ එන්නත් කලින් මේ සියලුම මාධ්‍යවේදීන්ට අපි මේ මොහොතේදී ගෞරවය කෘතවේදීත්වය පළ කරන්න මේ පුවත් පිටිපස්සේ හොයාගෙන ගිහිල්ලා හඹාගෙන ගිහිල්ලා ජීවිත තර්ජන නොතකා අපිට එහෙම ජීවිත තර්ජන නැහැ. අපි මේක කියන එක විතරයිනේ කරන්නේ. හැබැයි ජීවිත තර්ජන නොතකා ඒ විදිහට පුවත් පස්සේ හඹාගෙන ගිහිල්ලා කටයුතු කරන මාධ්‍යවේදීන්ට ගෞරවයක් පළ කරමින් හේමන්ත ලියනපතිරණගේ මේ වාර්තාව ගෙනෙනවා. රජයේ නිලධාරීන් දෙදෙනා ළඟ ලක්ෂ 25ක අයිස් පට්ටිය හන්දියේදී තමයි අල්ලගන්නේ කැලණියේ. ඒ අනුව මේ කවුද මේ දෙන්න? කොළොන්නාව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ප්‍රධාන කළමනාකාර නිලධාරී සහ කැලණිය ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ක්‍රීඩා නිලධාරියෙක්. බලමු ක්‍රීඩා නිලධාරියගේ සෙල්ලම මොකද්ද කියලා. මේ ජාවාරම සඳහා ක්‍රීඩා නිලධාරියාගේ මෝටර රථයෙන් ඔවුන් පැමිණෙත්තේ රාජකාරී වෙලාවෙම. ඒ කියන්නේ පොතත් අත්සන් කළා තමයි යාගේ වාහනේත් අරගෙන කුඩු ජාවාරමට යන්නේ. බැංකුවට යන බව කාර්යාලයට පවසා මෙලෙස මද්ද්‍රව්‍ය ප්‍රවාහනයේ යෙදෙද්දී කැලණිය පට්ටිය හන්දියේදී මේ දෙදෙනා අත්අඩංගුවට ගෙන තිබෙනවා. සමහර විට එකක් පොත අත්සන් කරලා ඇවිල්ලා මෙහෙම කුඩු ජාවාරමේ යෙදෙද්දී මොවුන් හම්බ වෙන්න ආපු මොවුන්ගෙන් වැඩ කරව ගන්න ආපු ජනතාව සමහරවට පුතු වල පෑ ගණන් තැප්පි බලාගෙන ඉන්න වෙන්න පුළුවන්. කැලණිය කොට්ටාසේ අපරාධ විමර්ශන ඒකකයේ මගින් මෙලෙස අත්අඩංගුවට ගත් සැකකරුවන් අධිකරණයට අද ඉදිරිපත් කිරීමට නියමිතයිලු. අපරාධ අධිකරණයට ගේන්නේ නැහැ. ඔයා කිව්වාගේ දැන් අර වැඩ කරගන්න ආපු අයටත් ප්‍රශ්නයක් තමයි. ඊට වඩා බරපතල කාරණේ තමයි මේ ප්‍රාදේශීය ලේකම් කාර්යාල හරහා කොහොමද මේ මත්කුඩු ජාලය ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒකත් ප්‍රශ්නයක් නේද? ලංකාවේ ප්‍රාදේශීය ලේකම් කාර්යාල හරහා තියෙන සේවාවන් තියෙනවා. ඒකට ඒ සේවාවන්ට මේක බලපානවද? මේ හරහා කොහොමද මේක රජයේ නිලධාරියෙක් කොහොම සෑහෙන ගෞරවයක් තියෙනවා, පිළිගැනීමක් තියෙනවා, විශ්වාසයක් තියෙනවා සමාජය තුළ. ඒක යොදාගෙන මේ මත්කුඩු බෙදාහැරීම සිදු කරනවා නම් ඒක ඉතාල බරපතල. මොකද අපි පාසල් දරුවන් බේරා ගන්න වෙනම මෙහෙමක් දැන් ආණ්ඩුව ක්‍රියාත්මක කරලා තිනවා. ඒක කොහොමද දැන් ඔවුන්ගේ සහයෝගය හිමි වෙන මේක නවත්තන්න ඔවුන් බෙදා හරිනවා. පාර්ලිමේන්තුව හොර ගුහාවක් කියලා කතා වුණා. පාර්ලිමේන්තුව ඉන්නේ හොරු කියලා කතා වුණා. හැබැයි මේක හොර ගුහාවක් වෙලා මුල ඉඳලම සුද්ධ කරන්න වෙනවා. CID හොර ගුහාවක් කියලා කියන්නේ අපි නෙවෙයි. ජනාධිපති කොමිසමේ සභාපති උපාලි අබේරත්න විනිසුරුතුමා ඉෂාර රත්නකාරයි අරුණ පුවත්පතට වාර්තා කරන්නේ. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හොර ගුහාවක් බවට පත්වී ඇතැයි දේශපාලන පරිගැනීම් පිළිබඳ සොයන ජනපති කොමිසමේ සභාපති හිටපු ශ්‍රේෂ්ඨාධිකරණ විනිසුරු උපාලි අබේරත්න මහත්මයා ඊයේ ප්‍රකාශ කළා. මේ කාරණාව ඇයි එහෙම හොර ගුහාවක් කියලා කියන්නේ කියලා කොමිසමේ වාර්තාව ඉදිරිපත් කරද්දී අපි සඳහන් කරන්නම්. CID හොර ගුහාවක්
ඒ විතරක් නෙවෙයි අධිකරණවල බන්ධනාගාරවල තත්ත්වය මොකද කියලාත් වාර්තා වෙනවා. සමහර හඬපටවලින් එහෙම දේශපාලනඥයෝ කොච්චර සාද කතා පැවැත්වුවද අධිකරණ සමහර නිලධාරීන් එක්ක මීගම අධිකරණයේදී සම්පායෝ අත්අඩංගුවට නොගැනීම ගැටලුවක්. නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් දිලීප පීරිස් මහත්මයා කරන ප්‍රකාශය අසේල ලියනගේ වාර්තා කරනවා දිනමින පුවත්පතට. මීගම බන්ධනාගාර ජේල දෙපළගේ සේවය අත්හිටුවයි අයෙක් ලෙඩවී රෝහලේ බුද්ධික ඇඹුලාන වාර්තා කරන හැබැයි මීගම අධිකරණයේ සම්පායෝ කියන්නේ ප්‍රධාන ජේලවරයා තවමත් අත්අඩංගුවටගෙන නැහැ. කට්ටිපණමින් ඉන්නවා දවස් 8ක් කියලා තමයි වාර්තා කර සිටින්නේ. දැන් ඊයේ දවසේ අර රජයේ නිලධාරීන් දෙන්නෙක් මත්කුඩු එක්ක අත්අඩංගුවට ගෙනෙන්නේ කැලණිය පට්ටිය හන්දියේදී ජනාධිපතිතුමා ඊයේ කැලණිය ප්‍රදේශයේ සංචාරය කළා. ඒ අනුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කියනවා මත් වුවදුරත් පාතාලයත් මර්ධනය කර කැලණියේ උරුමය රකින්නවා කියලා. ජනාධිපතිතුමා කියනවා සෞභාග්‍යයේ දැක්මේ යෝජිත අධ්‍යාපන ප්‍රතිපත්තිය කඩිනමින් ක්‍රියාත්මක කරනවා කියලා. මොකද සිසුන් ඉල්ලීමක් කරා සෞභාග්‍යයේ දැක්මේ යෝජිත අධ්‍යාපන ප්‍රතිපත්තිය කඩිනමින් ක්‍රියාත්මක කරන්න කියලා. සෞභාග්‍ය ගෙවත්තට සංගරුවනෙන් පැසසුම් ගංවතුර පාලනය කර ජාල සංවර්ධනයට පියවර ගන්නවා කියලා ජනාධිපතිතුමා මෙහිදී සඳහන් කර සිටි බව අරුණ පුවත්පත දක්වන මේ වාර්තාව අනුව පැහැදිලි වෙනවා. ඊළඟට ජනාධිපතිතුමා සඳහන් කරන තවත් කාරණාවක් අද මෞබිම පුවත්පතින් උපුටා දක්වන්න කැමති. ඒ අනුව ජනාධිපතිතුමා මේ කරන සංචාරය අතරතුරදී කියන කතාවක් තමයි ජනතාවට 3/2ක බලයක් දෙන්න. ඇයි එහෙම 3/2ක බලයක් ඉල්ලන්නේ? ශක්තිමත් ආණ්ඩුවක් හදන්න ඕනේ. ආණ්ඩුව බලලෝභී කණ්ඩායම්වල ප්‍රාණ ඇපයට ගන්න ඉඩ තියන්න එපා. ඡන්දය දෙන බුද්ධිමත් ජනතාවගෙන් ඉල්ලන්නේ ආණ්ඩුව බලලෝභී කණ්ඩායම්වල ප්‍රාණ ඇපයට ගන්න ඉඩ තියන්න එපා. පහුගිය දවස්වල කතා වුණා 2012 අවුරුද්දේ නීති විද්‍යාලයට ඇතම් ජන වර්ගයක සිසුන් වැඩිපුර ඇතුළත් වුණා කියලා. සිසුන් බදවා ගැනීමේදී හැමදෙනාටම සමානත්වයක් හිමි වෙන්න ඕන ජනවර්ගයක් කිසිම විදියකින් පදනම් නොවිය යුතුයි. හැබැයි 2012 දී කවුද අධිකරණ ඇමතිවරයා විදියට හිටියේ? ඒකට එහෙම කටයුතු කරන්න සිද්ධ වුණේ යුද්ධය පවත්වාගෙන යාම සඳහා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රටේ සංවර්ධනය සඳහා වෙන්න පුළුවන්. අර මේ ජනාධිපතිතුමා කියන විදියට සුළුතර බලලෝභී කණ්ඩායම් වල ග්‍රහණයට ප්‍රාණපකරුවන් බවට ආණ්ඩුවක් පත්වීම නිසා. ඒ නිසා තමයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කියන්නේ දේශප්‍රේමී අවංක බුද්ධිමත් නියෝජිතයන් පිරිසක් පාර්ලිමේන්තුවට පත් කිරීම ජනතාව සතු වගකීමක්. ජනතාව මේකත් කියන්නේ ජනතාව සිය යුතුයකම ඉටු කළොත් මට සුරක්ෂිත ඉසුරුමත් රටක් ගොඩනගිය හැකියි කියලා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා කියනවා. ඔව් අපි දැක්කද 2010 පාර්ලිමේන්තු මහමැතිවරණින් තමයි එක්සත් ජනතා නිදහස් සන්ධානයට මන්ත්‍රීවරු 143ක් ලැබිලා ඊට පස්සේ 3/2ක කණ්ඩුවක් පිහිට වුණා. ඉතින් ඊට පෙර සමහර අවස්ථාවලදී මේ අර ජනාධිපතිතුමා කියන විදිහට කේවල් කිරීමට ලක් වන සිදු වුණ හැම රජයකටම මොකද සමහර ඇමතුරු මට වරාය ඕන මට ගුවන් සේවාව ඕන මේ සුළු ජාතික නියෝජනය කරන මන්ත්‍රීවරුන් ඇමතුරුන් කේවල් කරනවා. සමහර කට්ටිය මේ විදුලි බලාගාර හදාන දෙන්න බැහැ එක්ක ඒ ප්‍රදේශවල එහෙම කේවල් කරනවා. එතකොට මේ රටේ ජාතික සංවර්ධනය කොහොමද යන්නේ? ප්‍රතිපත්ති ප්‍රකාශය කොහොමද ගෙනියන්නේ? අර මොකද මේ නැට්ට විසින් බල්ලාවන තත්ත්වයකටපත් වෙනවා. ඒ නිසා මේ අවස්ථාවේ බුද්ධිමත් තීන්දුව ගන්න කියන එක තමයි ජනතුමා කියන්නේ. මොකද ඒ පක්ෂවල කොන්දේසි වල යටත් වෙලා ආණ්ඩුවක් හැදුවොත් අර සෞභාග්‍ය දැක්ම ක්‍රියාවට නගන්න වෙන්නේ නැහැ. ඒ නිසා තමයි ජනතාවට කියන්නේ පැහැදිලි ජනවරම ජනාධිපතිතුමනි ලබා දුන්නා. ඒ ජනවරම මට ලබා දෙන්න මං හරි විදිහට ආණ්ඩුව ගෙනියනවා කියන එක තමයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා උදාහරණ තියෙන නිසා තමයි එහෙම ඒ මහත්මයා ප්‍රකාශ කරන්නේ. අලිවැටවල් මේ දැනට ක්‍රියාත්මක වෙන විදිය නිකන් හරියට අරියාදුවට පොළු හිටවනවා වගේ කිසි සැලසුමක් නැහැ. අර ඇඩ්හොක් කියලා කියන්නේ ඔහෙන් එහෙම් මෙහෙන් එල්ලනවා. ඒක හරියන්නේ නැහැ. අලිමිනිස් ගැටුමට ස්ථිර විසඳුමක් අලිවැටවල් සහ අගල් කපල නවීන තාක්ෂණය යොදාගෙන මේ ගැටුම निराකරණය කරන්න ඕනේ ජනතාවට සහ විශේෂයෙන්ම වනසතුන්ගේ පාරම්පරික භූමි විනාශ නොවන විදියට ඒ අනුව නිකන් කළමනාකරණයකින් තොරව අලිවැටවල් තනින් තන ඉදිරිපත් කිරීමෙන් අලිවැටවල් හැදීමෙන් තොරව වගාව ආරක්ෂා කරගන්න ගොවි ජනාවාස ආරක්ෂා කරගන්න වගේම ස්ථිර තාක්ෂණය ස්ථිර සහ නවීන තාක්ෂණය යොදාගෙන නිසි කළමනාකරණයකින් යුතුව මේ ගැටලුවට විසඳුම ලබා දෙනවා කියලා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහත්මයා සඳහන් කරනවා. අපිත් යෝජනාවක් කරන්න කැමතියි. මොකද අපි දැක්ක දැන් අලිමංකඩවල් තිබුණා ලංකාවේ 75ක් පමණ. දැන් සමහර අලිමංකඩවල් ඇහුරුණා. පහුගිය කාලය තුල ඇතම් ගම්මාන හදනවා කියලා අලිමංකඩවල් ඇහුරුවා. අලිමංකඩවල ඇහුරුණාට පස්සේ අලියට යන්න තැනක් නැහැ. මොකද අලිය යන්නේ අලිමංකඩ හරහා. ඒතකොට අලිය කරන්නේ මොකද? ගම් වදිනවා. ඒකත් බලපෑව නිසා මම හිතන්නේ මේ දැන් මේ වැඩ පිළිවෙල ක්‍රියාත්මක වෙන ගමන් අලියාට හිමි අලිමංකඩවල් ඔවුන්ට ලබා දීමටත් වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුව කටයුතු කරන්න වෙනවා. අලින් ගැන තවත් පුවත් තියෙනවා. අපි මං හිතන්නේ ඒ කතාවලට යන්න කලින් විරාමයක් ලැබුවොත් හොඳයි. අපි විරාමයක් ලබමු.
ස්වාධීන මැතිවරණ කොමිසමත් කිව්වා අනේ 10 වෙනිදා වෙනකන් රිෂාඩ්ගෙන් කට උත්තර ගන්න එපා කියලා. ඒ වුණාට පාස්කු ප්‍රහාර විමර්ශනයේට රිෂාඩ් අද CIDට කැඳවයි කියලා වාර්තා කර සිටිනවා චාමර අමරසූරිය මව්බිම පුවත්පතට. අපි මේත් එක්කම සූදානම් අරුණ පුවත්පත වාර්තා කරනවා පාස්කු ප්‍රහාරය සම්බන්ධ කොමිසමේ සාක්ෂි සටහන් පිළිබඳව වාර්තා. සහරාන් අත්අඩංගුවට ගන්න කියලා කියන්න පුළුවන් හැමදෙනාටම කිව්වා. කියන්න පුළුවන් හැමදෙනාටම කිව්වා සහරාන්ව අත්අඩංගුවට ගන්න කියලා. ඒත් පළක් වුණේ නැහැ. එහෙම කියන්නේ හිටපු බුද්ධි ප්‍රධානී ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන මහත්මයා. ඔහු කියනවා රට පාලනය කරන්නේ මෛත්‍රීද ඥානසාරද හිමිද කියලා සහරාන් අහනවා. ප්‍රහාරයට අවුරුද්දකට කලින් ඉඳලම සැකකරුවන් සැඟවී සිටින තැන් පවා කිව්වා. ඔවුන් සැඟවී සිටින්නේ මෙන්න මේ තැන්වල කියලා කිව්වා. හැබැයි කවුරුවත් ගණන් ගත්තේ නැහැ. ඒ අනුව ජාතිවාදී ගැටුම් ඇතිවිය හැකි නිසා දැනගත් තොරතුරු ජනතාවට කිව්වේ නැහැ. ඒ වුණාට ආරක්ෂක කවුන්සිලයට කිව්වා. කිසිම විදියකින් ගණන් ගත්තේ නැහැ. බීරි අලින්ට වීණා වාදනය කරනවා වගේ තමයි ඒක සිද්ධ වෙලා තියෙන්නේ. සිව්වන දිනේට තමයි හිටපු බුද්ධි ප්‍රධානී ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති නිලන්ත ජයවර්ධන මහත්මයා ඊයේ කොමිසම හමුවේ සාක්ෂි ලබා දෙන්නේ. ඔහු කරන ප්‍රකාශය අද මව්බිම් පුවත්පතත් වාර්තා කරනවා. ඒ තමයි පසුගිය ආණ්ඩුව ඉස්ලාම් අන්තවාදීන්ගෙන් කළ අවිධිමත් ප්‍රශ්න කිරීම නිසා ඔවුන්ට නීතියෙන් ගැලවෙන්න පහසු වුණා. පසුගිය ආණ්ඩුව ඉස්ලාම් අන්තවාදීන්ගෙන් කළ අවිධිමත් ප්‍රශ්න කිරීම නිසා ඔවුන්ට නීතියෙන් ගැලවෙන්න පහසු වුණා. ඒ කියන්නේ අර පරබල්ලට එහෙම නැත්නම් හොරබල්ලට පොල් බෑයෙන් ගහනවා වගේ තමයි මේක කරලා තියෙන්නේ. ශ්‍රී ලාංකිකයන් 32ක් සිරියාවට ගොස් ISIS සමග එක් වූ බව එදා රිෂාඩ් හකීම් හා නසීර් අහමඩ් ප්‍රතික්ෂේප කළා. මෙතනදී කොමිසම අහනවා අමාත්‍යාචාර්ය විජේදාස රාජපක්ෂ මහත්මයා පාර්ලිමේන්තුවේදී එදා 2018 දී කිව්වා මේ විදිහට ISIS සංවිධානයේ පුහුණුව ලැබපු ත්‍රස්තවාදීන් ලංකාවේ ඉන්නවා කියලා. ඒක ගැන අහුවම නිලන්ත ජයවර්ධන මහත්මයා කියනවා අමාත්‍යාචාර්ය විජේදාස රාජපක්ෂ මහත්මයා කිව්වා ඔව් 32ක් එහෙම ගිහිල්ලා තියෙනවා කියලා. හැබැයි ඔවුන්ට වාර්තා වෙච්ච විදිහට 32ක් නෙවෙයි 28ක් කියලා. 2003 දී නීති විද්‍යාලයේ මුස්ලිම් සිසුන් 5යි ඒ 2012 දී 78ක් දක්වා වැඩි වූ බවට මා වාර්තා කළා. මුස්ලිම් රැඩිකල් ක්‍රියා නිසා ඥානසාර හිමියන්ට තර්ජනයක් වේයයි 2016 දී ආරක්ෂක ලේකම්ට වාර්තාවක් දුන්නා. 2013 දී සමස්ත ලංකා ජමීතුල් උලමා සංවිධානයේ හලාල් සහතිකයෙන් මාසකට රුපියල් මිලියන 1.5ක් උපයක් තිබුණා කියලා සංවේදී කාරණා සඳහන් කරනවා. හැබැයි දිනමෙන පුවත්පත මේ සාක්ෂිය තවත් පැත්තක් අනාවරණය කරනවා. ඒ තමයි පක්ෂ දෙකක් රට පාලනය කළ බැවින් මා අමතර පීඩනයකින් කටයුතු කළා. රාජ්‍ය නිලධාරීන් මත අමතර පීඩනයක් විශේෂයෙන්ම බුද්ධි අංශය සහ ආරක්ෂක අංශවලට අමතර පීඩනයකින් කටයුතු කරන්න සිදු වුණු බව අද ගායන් කුමාර වීරසිංහ වාර්තා කරනවා. නිලන්ත ජයවර්ධන රාජ්‍ය බුද්ධි සේවයේ හිටපු අධ්‍යක්ෂවරයා කොමිසම හමුවේ කළපු ප්‍රකාශය. මුදින්දිරුස දැන් මේ පක්ෂ දෙකක් රට පාලනය කළ බැවින් කියන කාරණේ ඉතාමත් බරපතලයි. මොකද මේ රටේ හුඟක් දේවල් ප්‍රශ්න වලට මේක බලපෑවා. දැන් මෙතෙන්දී රටේ ජාතික ආරක්ෂාවට බුද්ධි අංශ ප්‍රධානියටත් ඒක බලපෑමක් වෙලා තියෙනවා. මොකද පක්ෂ දෙකක් රට පාලනය කරාම මේ නායකයින් දෙදෙනා කියන දේ අහන්න වෙන නිසා. මොකද මේ නායකයින් දෙදෙනාට ඕනවට තමයි එතකොට කටයුතු කරන්නේ. එතකොට මේක දෙපැත්තට යනවා. අර එළහරකයි මීහරකයි වගේ. එළහරක ගොඩට අදිනවා මීහරක මලට අදිනවා. ඉතින් මේ නිසා තමයි කියන්නේ 10 මිනිස් සංශෝධිතනේ වැරදි හදා ගන්න ඕනේ. අනිත් කාරණේ තමයි දැන් 2017 දී මෙහෙම පැමිණිලි කරලා සහරා මහත්මිය අත්අඩංගුවට ගත්තේ නැහැ. ඇයි අත්අඩංගුවට ගත්තේ නැත්තේ? මෙන්න මේක තමයි වැදගත්ම කාර්යය. මම හිතන්නේ ජනාධිපති විමර්ශන කොමිසමේ CIDත් අවධානය යොමු වෙන්න ඕන. මොකද දේශපාලන බලපෑම කවුද කරේ? කොහොමද කරේ? ඒ නිසානේ අත්අඩංගුවට ගන්න නැත්තේ. මොකද අවශ්‍ය දේවල් කියලා තියෙනවා අදාළ අංශ වලට. ඇයි අත්අඩංගුවට ගත්තේ නැත්තේ? ඒ වගේම තවත් කාරණයක් තමයි මේ දැන් අර මේ පරීක්ෂණ කරලා තියෙන ඕනෝට එපාවට. ඇයි එහෙම කරේ? ඒකටත් හේතුවක් තියෙනවා. දැන් පාර්ලිමේන්තු තේරීම්කාරක සභාව ඔබට මතක ඇති. පාර්ලිමේන්තු තේරීම්කාරක සභාවෙන් පරීක්ෂණ සිදු වුණ නැහැ කියලා ප්‍රබල චෝදනාවක් එල්ල වුණා. නමුත් රිෂාඩ් බදුදීන් මහත්මයා දැන් ඊයේ පෙරේදා කිව්වා පාර්ලිමේන්තු තේරීම්කාරක සභාවේදී හිටපු පොලිස්පති පොයිත් ජයසුන්දර මහත්මයා ඔහුව නිදහස් කරා. ඒ නිසා ඔහුගෙන් ප්‍රශ්න අහන්න නැහැ කියලා. දැන් මේ එකින් එක ගැලපෙන්නේ මොකද? ඒකට තේරෙන්නේ මේ දේශපාලන බලපෑමක් එක්ක කොහොමද ගැට ගහලා තියෙන්නේ කියලා. ඒකට පරීක්ෂණ හරියට යන නිසා තමයි මේ දේවල් සේරම දැන් හෙළිදරව් වීම පවතින්නේ. ඔව් රිෂාඩ් බදුදීන් හිටපු අමාත්‍යවරයා කිව්වේ ලියුම මගින් පූජිත් ජයසුන්දර මහත්මයා නෙවෙයි මා හිතන්නේ දැනට ඉන්න වැඩ බලන පොලිස්පති වික්‍රමරත්න මහත්මයාම තමයි මේ කාරණාව එහෙමම කිව්වේ කියලා. අද අර කලිනුත් කිව්වනේ මේ ජනාධිපති කොමිසමේ විනිසුරුතුමා කියපු ප්‍රකාශය CID හොර ගුහාවක් කියලා. CID පොත ටිපෙක්ස් කර DIG ලලිත් ජයසිංහට අදාළ කරුණු ඇතුළත් කළේ කවුද? වහාම සොයා බලන්න කියලා කොමිසම නියෝග කරනවා. ඒ කියන්නේ යාපනයේ විද්‍යාධරයේ ඝාතනය කිරීමේ සැකකරුවෙකු අත්අඩංගුවට නොගෙන මුදාහන ලදයි අසත්‍ය චෝදනය යටතේ තමන් අත්අඩංගුවටගෙන නඩු පැවරීම සම්බන්ධයෙන් හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ලලිත් ජයසිංහ මහත්මයා ගොනු කරපු පැමිණිල්ලකට අදාළව තමයි මේ සමීක්ෂණය පරීක්ෂණ විමර්ශනය සිදු කරන්නේ. ඒ අනුව තමයි අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ලැබෙන ෆැක්ස් පණිවිඩ සටහන් කරන පොතේ ටිපෙක්ස් තමා මකා
ඊට හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ලලිත් ජයසිංහට අදාළ කරුණු ඇතුළත් කර තිබෙන බව සඳහන් කරනවා. ටිපෙක්ස් කළ පොත කොමිසම බහරයට මමත් සෑම තොරතුරක්ම පොත්වල සටහන් කරන්නේ නැහැ. වැදගත් නොවන බව සිතන තොරතුරු පසුව වැදගත් වෙන්න පුළුවන් කියලා කොමිසම මෙහිදී කියනවා. හිටපු ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති ලලිත් ජයසිංහ මහත්මයා කරපු සඳහන් කරනවා. විද්‍යාධාරිය ඝාතනය කර පසුවේ ඝාතකයන් සමහරුන් කොළඹ වැල්ලවත්තට එන්න ආවා. පොලිසි අමුදරුම ඇතිව තමයි එන්න ආවා කියලා චෝදනා කරේ. ඒවකට ඒ ආණ්ඩුවේ ඇමතිවරයෙකුට චෝදනා කරා මේ සැකකරු ආරක්ෂා කරයි කියලා. ඒ කාරණයක් සමග තමයි මේක දැන් ගැලපෙන්නේ. එතකොට අපි දන්නවා දැන් ඇතම් පොලිස් නිලධාරීන් අහු කරන්න මේ ටිපෙක්ස් කරලා තියෙනවා. ඒතකොට ටිපෙක්ස් කරේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව දැනුවත්ව. ඊටම බරපතල කාර්යයක්. මම හිතන්නේ මේ විද්‍යාධාරියගේ මේ සිද්ධිය නැවතත් මම හිතන්නේ පරීක්ෂණයක් සිදු කරනවා නම් වඩාත් හොඳයි. ඔව්. මුස්ලිම් ජනතාව හැබැයි මෙදා නිවැරදි තීන්දුවක් ගෙන පොහොට්ටුවට එක් වෙනවා කියලා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයා සඳහන් කරනවා. විශේෂයෙන්ම වැඩිපුරම මුස්ලිම් ජනතාවට සේවය කරේ තමන්ගේ ආණ්ඩුව. තමන්ගේ කාලේ මුස්ලිම් අමාත්‍යවරුන් රාජ්‍ය අමාත්‍යවරුන් නියෝජ්‍ය අමාත්‍යවරුන් 28 දෙනෙක් හිටියා. තමන්ගේ රජයේ කිසිදු අවස්ථාවක ජාති ආගම් ભેදය මුල් කරගෙන කටයුතු නොකළ බව හිටපු ජනාධිපති සහ වර්තමාන අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයා ප්‍රකාශ කරනවා. මේ මොකද දැන් මුස්ලිම් ජනතාව ගැන කතා කරද්දී මැද පෙරදිග රටවල් සමග මිත්‍රශීලීත්වයක් ඇති කරගත්තේ මහින්ද රාජපක්ෂ මහත්මයා ලංකාවේ දේශපාලක වශයෙන්. යස අරුෆත් එතකොට සදාම් හුසේන් එතකොට මේ අපි දන්නවා දැන් තව දේශපාලනඥයින් සමග ඒ කියන්නේ සුහදතාවක් වර්ධනය කරා. ඒ අනුව මැද පෙරදිග රටවල් සමග ඉරානය, ඉරාකය, ලිබියාවේ ගඩාෆි සමග මිත්‍රත්වයක් සමග ඇති කරගෙන තෙල් කෝටාව සහනය කර ලංකාව ලබා ගත්තා. ඒ වගේම තවත් අපේ ජාත්‍යන්තර වශයෙන් ඔවුන්ගේ සහාය ලබා ගත්තා. එහෙම තත්ත්වයක් ආවේ තිබුණේ. මැද පෙරදිග මිත්‍රත්ව සංගමයේ ශ්‍රී ලංකා මිත්‍ර සංගමයේ සභාපති විදිහට මහින්ද රාජපක්ෂ මහතා කටයුතු කරා. ඒ අනුව එක් අවස්ථාවකදී මැද පෙරදිගට එරෙහිව ශ්‍රී ලංකාව ඡන්දය පාවිච්චි කරයි කියලා ඒ කියන්නේ රජයේ නියෝගය නොතකා මංගල සමරවීර මහත්මයා විදේශ වෘත්ත අමාත්‍ය ධූරි ඉවත් කිරීමට මහින්ද රාජපක්ෂ මහතා කටයුතු කරා. දැන් මේ ආකාරයෙන් තමයි මම හිතා. එතකොට දැන් ඇමරිකාව තමයි මේ රෝස වසන්ත ඇති කරලා මේ අරාබිකරේ රටබල් වලට ප්‍රශ්න ඇති කරේ. එතකොට ඇමරිකාව පස්සේ යන ඇතැම් දේශපාලකයන්ගෙන් පස්සේ අපේ රටේ මුස්ලිම් ජනතාව ඇතමුන් ගියා. නමුත් ඔවුන් දැනගන්න ඕනේ ඇත්තම මුස්ලිම් ජනතාව වෙනුවෙන් කටයුතු කරේ මේ තීන්දුව ගත්තේ මහින්ද රාජපක්ෂ මහත්මයා කියන එක ඇතමුන්ට අමතක වුණා. ඒක මතක් කරලා දෙන්නත් ඒවකට ආණ්ඩුව කටයුතු කරේ නැහැ. මම කියන්නේ මේ කාරණයක් මේ අගමැතිගේ ප්‍රකාශයත් සමග ගැලපෙන්න ඕන. එක්සත් ජාතික පක්ෂ අපේක්ෂකයෙක්ගේ මැතිවරණ ව්‍යාපාරය මෙහෙවන්නේ. එහෙම නැත්නම් කැම්පේන් මැනේජර් ඉන්නේ කොහෙද කියලා අහුවාම පුදුම හිතෙනවා. අද තිස්ස රවීන්ද්‍ර පෙරේරා වාර්තා කරනවා එක්සත් ජාතික පක්ෂ අපේක්ෂකයෙකුගේ ඡන්ද මෙහෙයුම බන්ධනාගාරයේ සිට ක්‍රියාත්මක කරන්නේ දැනට සිරගතව බන්ධනාගාරගතව ඉන්න පුද්ගලයෙක්. මිනිබැරුම් 20 ගණනකට චෝදනා එළවී ඇති ප්‍රබල අපරාධකරුවෙක් බන්ධනාගාරගතව ඉඳව මේ විදියට මැතිවරණ ප්‍රචාරක කටයුතු මෙහෙවනවා කියලා කොළඹ දිස්ත්‍රික්කයේ නියෝජනය කරන පුද්ගලයෙකුගේ මේ අපරාධකරු තම ගෝලබාලයන් මෙහෙයුම කොළඹ කේන්ද්‍ර කරගත් රැස්වීම හා ප්‍රචාරක කටයුතු සංවිධානය කරන බවත් අපේක්ෂකයා හා දුරකථනයෙන් සම්බන්ධ වී ඇති බවත් හෙළි වී තිබෙනවා. දුරකථන ගේන්න බෑ කියලා කියනවා. හැබැයි කැම්පේන් එක මෙහෙවන්නේ දැනට ඒ අපේක්ෂකයා එක්ක ටෙලිෆෝන් එකකින් සම්බන්ධතාව තියාගෙන. මට ඕන සල්ලි විතරයි මම ගෝලියෝ ධම්මල වැඩේ කරලා දෙනවා කියලා තමයි මේ සැකකරු සඳහන් කරන බව තිස්ස රවීන්ද්‍ර පෙරේරා වාර්තා කරන්නේ. නිලන්ත මදුරාවලගේ වාර්තාව ඊළඟට අරුණ පුවත්පතේ උපුටා ගන්නවා. ඒ තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට සැක ඡන්දය ගණන තැන්වලට CCTV ඉල්ලයි කියලා ලිලන්ත මදුරාවල මේ වාර්තා කර සිටින්නේ. ඊළඟට අරුණ පුවත්පතේ අද ප්‍රධාන සිරස්තලය වන්නේ සංචාරක මඟ පෙන්වන්නන්ට රජයෙන් දෙන දීමනාව මැකෝ අත්හිටුවයි. රුපියල් 10,000ක් පමණක් දෙන්න අවසර ඇමති ප්‍රසන්න හෙළිදරව් කර සිටිනවා. ඒ අනුව සංචාරක මාර්ගෝපදේශකයන් රුපියල් 20,000ක් සහ රියදුරන්ට රුපියල් 15,000ක් ගෙවීමට කැබිනට් අනුමැතිය ලැබුණු නමුත් ඒ මමුදල ගෙවීම අත්හිටුව මැතිවරණ කොමිසමේ සභාපතිවරයා ඒ වෙනුවට රුපියල් 10,000ක් විතරක් ගෙවන්න කියලා තියෙනවා. කොහොමුණත් දෙන්න කියන්නේ 10,000 නම් ඒ 10,000 ඉක්මනින් දෙනවා කියලා ප්‍රසන්න රණතුංග අමාත්‍යවරයා සඳහන් කර සිටිනවා. ඡන්දෙන් පස්සේ තු මුදල් ලැබේ. නමුත් අර මේ දැන් මැතිවරණ කොමිසම හිතන්නේ මේ ඡන්දල්ලසක් කියලා. නමුත් දැන් එහෙම හිතන්නත් වැරදි. මොකද රජය පාලනය කරද්දී යම් තීන්දුව ගැනීමේදී තීන්දුව ක්‍රියාත්මක වෙනවා. මම හිතන්නේ මැතිවරණ කොමිසම සම්බන්ධයෙන් යම් නීති රීති සැකසෙන්න ඕන. මොකද අපි කියන්නේ අත්‍යවශ්‍ය කාරණයකදී දැන් මොන හරි දෙයක් කරොත් ඒකත් මැතිවරණ පොරොන්දුවක් කියලා වළක්වන්න යනවා. ඒකෝට ඒකේ තියෙන සාධාරණත්වය කුමක්ද කියන ප්‍රශ්නේ මම හිතන්නේ මතු කරන්න වෙනවා. පෙබරවාරි මාර්තු අප්‍රේල් මැයි මාසවල අඩුම බිල මාස 3ටම ගෙවන්න විදුලි බිලෙන් කෝටි 300ක සහනයක් චමීර ඇල්ලල දෙනේ වාර්තා කර සිටින්නේ. පෙබරවාරි මාර්තු අප්‍රේල් කියලා මාස තුනෙන් ඔබේ ගෙදර ලයිට් බිලේ අඩුම බිල තියෙනවනේ. ඒක කිව්වම ඇති මේ මාස 3ට මේ කියන්නේ ඒ මාස 3ටම ඒ ගාන තමයි ගෙවන්න ඕනේ. 3ටම එච්චරක් නෙවෙයි. 3ටම අඩුම බිල තමයි 3 වතාවක් එක මාසෙක බිල ගෙවම ඇති.
එක්සත් ජාතික පක්ෂයෙන් නිරපුව 54ට අමතරව තවන් 54කට රතු එලි සජිත් මද්දුම් බණ්ඩාර බේරෙයි කියලා ශිරෝමි අබේසිංහගේ වාර්තාව දිනමෙන උපුටා දක්වනවා. ඉතිහාසයේ වඩාත්ම පරිසර හිතකාමී මැතිවරණය මෙයයි. ජායල වැලිගම්පිටියේදී බැසිල් රාජපක්ෂ හිටපු අමාත්‍යවරයා කරපු ප්‍රකාශය නිමල් රාජපක්ෂ වාර්තා කරනවා. ආර්ථික විනාශය ගැන විවාදයට බන්දුල හර්ෂයට අභියෝග කරයි කියලා සඳහන් කර සිටිනවා අද දිනමෙන පුවත්පත. මේ කතා ටිකත් එක්කම අපිට පුළුවන් අද ජාතික පුවත්පත් වාර්තා කරන දේශපාලන වේදිකාවේ ඇදබාන කතා ටික අපි උපුටා දක්වන්න කැමතියි. ඒ අනුව මේ පිටු ටිකේ ඔක්කොම තියෙන්නේ එක්කෝ ඡන්ද දැන්වීම එහෙම නැත්නම් ඡන්ද වේදිකාවේ කියන කතා. යුනිසෙෆ් ආයතනය කියනවා අපේ රටේ 130කට ආහාර පාන නැහැ කියලා. මේ පොහොට්ටුව ඡන්දයට ප්‍රතිපත්ති ප්‍රකාශනයක්වත් ඉදිරිපත් කරලා නැහැ. පොහොට්ටුව මේ ඡන්දයට ප්‍රතිපත්ති ප්‍රකාශනයක්වත් ඉදිරිපත් කරලා නැහැ කියලා සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා කරන ප්‍රකාශය අරුණ පුවත්පත තමන්ගේ 16 වෙනි පිටුවේ වාර්තා කර සිටිනවා. රනිල් වික්‍රමසිංහ මහත්මයා කියනවා ශ්‍රී ලාංකිකයන් අද කල්පනා කරන්නේ කොරෝනා හැදිලා මැරෙනවද, හාමතේ මියනවද, ජීවත් වෙනවද කියලා. එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහත්මයා සඳහන් කරන්නේ මේ ආණ්ඩුව PCR පරීක්ෂණ නිසි පරිදි සිදු කළේ නැහැ. ප්‍රථමයෙන් අපි 5000ක් කරන්න කියලා කිව්වා. පස්සේ ඒක 10000 15000 දක්වා වැඩි කරන්න ඕනේ. හැබැයි ඒක ගණන් ගත්තේ නැහැ කියලා සඳහන් කර සිටිනවා අරුණ 16 වෙනි පිටුවේම ශ්‍රී ලාංකිකයන් අද කල්පනා කරන්නේ කොරෝනා හැදී මිය යනවාද, හාමතේ මිය යනවාද කියලා රනිල් වික්‍රමසිංහ මහත්මයා සඳහන් කර සිටින්නේ. ඊළඟට තවදුරටත් අපි දේශපාලන වේදිකාවේ දැක්වෙන අදහස් කෙරෙහි අවධානය යොමු කළොත් සජිත් ප්‍රේමදාස මහත්මයා කියනවා ප්‍රේමදාසගෙන් පසු ඔබගේ ඡන්දවලින් අගමැති වෙච්ච කිසිවෙක් කොළඹ එක ගයක්වත් හදා නැහැ කියලා පහුගිය කාලේ හදපු සුපිරි නිවාස සංකීර්ණ එහෙම නැත්නම් පැල්පත් වාසී ජනතාවට හදපු මහල් නිවාස අසල සිට සජිත් ප්‍රේමදාස මහත්මයා කියනවා ප්‍රේමදාසගෙන් පස්සේ ඔබගේ ඡන්දවලින් අගමැති වෙච්ච කිසිවෙක් කොළඹ එක ගයක්වත් හදලා නැහැ. බැංකු කඩපු හොරු අප ළඟ නැහැ. හිතක් පපුවක් ඇති ආණ්ඩුවක් අපි හැදුවා. සත්‍ය කවදා හෝ ජය ගනිවි. බොරු චෝදනා මඩවලින් නිහඬ කරන්න බෑ කියලා සජිත් ප්‍රේමදාස මහත්මයා සඳහන් කර සිටිනවා. ගැන සඳහන් කරන්නේ නැද්ද බැංකු කඩපු අය ගැන කියනකොට අර පොත් ලියපු අය ගැන ඒගොල්ලන්ගෙන කාත් එක්කද කියලා සඳහනක් කරන්නේ නැහැ නේද? ඒ වාර්තාවේ නැහැ. යහපාලන ආණ්ඩුව කාලේ ගත් ණය වලින් හෝ රටේ සම්පත් විකුණලා ගත්ත මුදල් වලින් කරපු කිසි දෙයක් නැහැ. යහපාලන ආණ්ඩුව කාලේ ගත් ණය වලින් හරි රටේ සම්පත් විකුණලා ගත්ත සල්ලි වලින් හරි කරපු කිසි දෙයක් නැහැ කියලා අගමැති මහින්ද රාජපක්ෂ විද්වත් හමුවකදී කරපු ප්‍රකාශය දිනමින පුවත්පත වාර්තා කරනවා. මැතිවරණ ඉතිහාසයේ මේ මැතිවරණේ තීරණාත්මකයි. හිටු පැමති ඩිව් ගුණසේකර කියන්නේ මේ රටේ එදා දේශපාලන අර්බුදයේ කොතෙක්ද කිව්වොත් අගමැති ජනාධිපති මුහුණ නොබලන තත්වයක් තිබුණා. විශේෂඥ වෛද්‍ය ජී වීරසිංහ මහත්මයා කියනවා සමාජයක් පාලනය කිරීමේදී ආයුධ වලට වඩා අදහස් බලවත් ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී මොහන් සමරනායක මහත්මයා එහිදී සඳහන් කර සිටිනවා. යහපාලන ආණ්ඩුවේ හොරවැඩ දැන් ටිකෙන් ටික එළිදරව් වෙනවා කියලත් අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහත්මයා සඳහන් කළා. යහපාලන ආණ්ඩුවෙන් වැඩක් නොවුනේ ජනපති අගමැති දෙන්න දෙපැත්තක දෙපොලක හිටපු නිසා අමාත්‍යංශවල මුදල් හිතුමතේ වියදම් කරන මිනිස්සු බලයට ආවොත් මොනවා කරයිද? මේ කියන්නේ මධ්‍යම සංස්කෘතික අරමුදලේ මුදල් කොහොමද වියදම් කරේ? එහෙම හිතුමතේ මුදල් වියදම් කරපු මිනිස්සු බලයට ආවොත් වැඩිලා හරි මොකද වෙන්නේ කියලායි අග්‍රාමාත්‍යවරයා ප්‍රශ්න කරන්නේ. නාවලපිටිය හැදුවෙත් මහින්දානන්දව හැදුවෙත් අගමැති මහින්දයි කියලා මහින්දානන්ද අලුත්ගමගේ හිටපු අමාත්‍යවරයා සඳහන් කරන ප්‍රකාශය වාර්තා කර සිටිනවා මව්බිම් පුවත්පත. ජනපතිගේ සෞභාග්‍ය දැක්ම 56 පෙරළියට නෑකම් කියනවා කියලා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ රත්නපුර දිස්ත්‍රික් අපේක්ෂක හිටපු අමාත්‍ය වාසුදේව නානායක්කාර මහතා කරන ප්‍රකාශය මව්බිම් පුවත්පත සඳහන් කරනවා. ඒ අනුව සෞභාග්‍ය දැක්ම තියෙන ආරක්ෂාව, නිදහස, ජාතික සම්පත් සුරකීම වගේ කාරණා අතින් 56 පෙරළිය ප්‍රතිපත්ති මාලාවට සමානයි කියලා ඉහු සඳහන් කරන්නේ. රනිල් වික්‍රමසිංහ කියලා කියන්නේ ජනතාව රවට්ටන බොරු පුරුදු දෙන නායකයෙක් නෙවෙයි කියලා එක්සත් ජාතික පක්ෂයේ කොළඹ දිස්ත්‍රික් අපේක්ෂක උදාර රත්නායක කරන ප්‍රකාශය අද මව්බිම් පුවත්පත වාර්තා කරනවා. ජනාධිපති ප්‍රේමදාස තරම් කොළඹට වැඩ කළ කෙනෙක් නැහැ. වැඩ කරලා පෙන්වන්න අපට අවස්ථාවක් දෙන්න කියලා ඔහු ඉල්ලීමක් කරනවා. ඊට පස්සේ තවදුරටත් අපි අවධානය යොමු කළොත් අරුණ පුවත්පත 12 වෙනි පිටුවේ කියනවා සජිත් පවුලකට 20000ක් දෙන්නේ මධ්‍යම සංස්කෘතික අරමුදල සල්ලි වලින්ද නැත්නම් මේ තත්ත්වය තුල දෙන්න සල්ලි නැහැ රටේ ආර්ථිකය සහ ලෝකාර්ථිකය දිහා බැලුවම කියලා රවි කරුණානායක හිටපු මන්ත්‍රීවරයා කියනවා. එක්සත් ජාතික පක්ෂයේ සමගි බලවේගයයි දෙකම එකතු වෙලා ඉල්ලුවත් කොළඹින් මේ පාර 30ක් ගන්න බෑ කියලා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී අමාත්‍ය සුසිල් ප්‍රේමජයන්ත මහත්මයා සඳහන් කරනවා. මේ වෙනකොට කරලා තියෙන සමීක්ෂණ වලින් තහවුරු වෙලා තියෙනවා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට ශ්‍රී ලංකාවේ සීලුම ආසන වලින් විශිෂ්ට ජයග්‍රහණයක් ලැබෙන බව සඳහන් කර සිටිනවා. ඒක ඒ කාරණෙත් එක්කම අපි කැමති තවත් කාරණා තියෙනවා. නමුත් කාලය පිළිබඳ ගැටලුවක් තියෙනෝනේ. අපි විරාමයක් ලබමු.
කොරෝනා මැදුනත් සෞඛ්‍ය ආරක්ෂිතව නාට්‍ය බලන්නත් කාලය උදා වෙලා ටවර් හෝල් සහ ඉල්ෆින්ස්ටන් යලි විවෘත වේ ඡායාරූපයක් සහිතව වාර්තා කරලා සිටිනවා ටවර් හෝල් රංගහල පදනම සංවිධානය කරපු නාට්‍ය උළෙලේ සමාරම්භක අවස්ථාව නීතිඥ ඩග්ලස් සිරිවර්ධන වගේම ස්වාධීන රූපවාහිනී සභාපති සුදත් රෝහණ කියන මහත්වරුන් ප්‍රමුඛ පිරිස එදා මේ උළෙල ආරම්භ කරපු හැටි තමයි ඒ. ඊට පස්සේ කොහෙන් බෝවිලාද දන්නේ ට්‍රම්ප්ගෙන් ඉල්ලීමක් තියෙනවා ඡන්දේ කල් දාන්න කියලා. ඊයේත් අපි වාර්තා කර සිටියා තියෙන තත්ත්වයේ ට්‍රම්ප්ට අවාසිදායකයි. ඒ නිසා තත්ත්වය අවාසිදායක නිසා පෙරදෙන්න නියමිත නිසා ජනාධිපතිවරණයේ කල් දමන්නේ ට්‍රම්ප්ගෙන් ඉල්ලීමක් වාර්තා කර සිටින්නේ අද අරුණ පුවත්පත. අපි අරුණ පුවත්පත ගෙනෙන විශේෂාංග ලිපියකට අවධානය යොමු කරනවා. සැබෑ යහපාලනය ගෙන්නේ එළඹෙන ගෝඨාභය ආණ්ඩුවයි කියලා අමාත්‍ය විමල් වීරවංශ මහත්මයා එහෙම නැත්නම් මහින්ද සුළඟට මේ දේශපාලන ප්‍රවාහයට මූලිකත්වය දීපු චරිතයක් විදිහට අරුණ පුවත්පත් සඳහන් කරන්නේ. ගෝඨාභය ජනාධිපතිතුමා ගැන කතා කිරීමේදී කියවෙන්නේ නැහැ මහින්දාගමතුමා සහ අපේ දේශපාලන නායකත්වයන් අවලංගු වෙලා කියලා. නමුත් මෙතන තියෙන විශේෂය තමයි ගෝඨාභය රාජපක්ෂ කියන සාම්ප්‍රදායික දේශපාලනඥයෙක් නෙවෙයි. ඔහු දේශපාලනයට එන්න හිතාගෙනවත් හිටපු කෙනෙක් නෙවෙයි. මෙතනදී සාම්ප්‍රදායික දේශපාලනඥයා මුළුමනින්ම පිළිකෙව් කරනවා නෙවෙයි. නමුත් වත්මන් ජනාධිපතිතුමාට සාම්ප්‍රදායික දේශපාලනඥයන්ට තීරණ ගැනීමේදී තියෙන බැඳීම එපමණටම නැහැ. ඒ නිසා තමයි නව දේශපාලන සම්ප්‍රදායක් නිර්මාණය වෙන්නේ කියලා විමල් වීරවංශ මහත්මයා මේ ලිපිය සඳහන් කරනවා. රේවත එස්සිලා තමයි ලිපිය සකසන්නේ. අපි කාටුන් බලනවා. හසන්ත විජේනායක අරුණ පුවත්පතට අඳින කාටූනය අනුව සජිත් ප්‍රේමදාස හිටපු සංස්කෘතික ඇමතිතුමා කිරිදොවාගෙන යනවා. අතින් කයින් ඔළුවෙන් අතින් කටින් අරගෙන යනවා. හැබැයි මධ්‍යම සංස්කෘතික අරමුදල කියන එළදෙන වැහැරිලා දැන් නම් කකුල් හතරෙන් හිටගෙන ඉන්නත් බැරි තරම්. මෙන්න පක්ෂයේ නිරපීම් ගැන පහුගිය දවස්වල කතා වුණානේ. MDV රත්නගේ මරිස්පාල කාටුනේ මව්බිම් පුවත්පතට රවි කරුණානායක කියනවා පක්ෂය හැරගිය තවත් පිරිසක් නිරපනවාලු. හැරගිහින් නම් තවත් නිරපන්නේ මොකද? ඒකත් අත්‍යතින් හැරගිහින් නම් ඉතින් නිරපන්න ඕනේ නැහැ. අරුණ පුවත්පතට සෙල්ලන්ද කොල්ල සුමතිපාල ජෝතිපාලගේ කාටුනිය. මෛත්‍රීපාලගේ ඉදිරි සැලසුම පොළොන්නරුවේ ලස්සන මිනිස්සු බිහි කිරීමලු. පොළොන්නරුවෙන් ලස්සන මිනිස්සු බිහි කිරීමලු. මෛත්‍රීපාලගේ ඊළඟ සැලසුම. දැන් පොළොන්නරුවේ ඉන්න මිනිස්සු ආවි ඇයි අපි කළුද? දිනමින පුවත්පතට දර්ශනගේ කාටුනය මහමැතිවරණයේ මුළු අපේක්ෂක වියදම රුපියල් කෝටි 160ක් පොතක් මං හිතන්නේ ඊටත් වැඩි වෙයි. අපිට සැප දෙන්න සෑරලා උහුලන බරක් කියලා මෙන්න මේ කියන්නේ ජනතාව නියෝජනය කරමින් ප්‍රකාශ කළ ඡන්ද වියදම කරේ තියාගෙන දේශපාලනඥයිත අමාරුවෙන් ගමන් කරනවා. ඔය ගැනම තමයි කටකහන්නේ මේ අද දවසේදී රංචගොඩ ළමයාගේ අරුණ පුවත්පතේ කවි දෙක. පාර්ලිමේන්තු මහමැතිවරණයේ මෙදා තරගෙට ඇවිත් ඉන්නා හැම පක්ෂයකම බරසාරෙට වියදම් කරනවා දැකලා කවි කල්පනාවක් ආවේ මේ ලෙසටයි. රංචගොඩ ළමයාගේ කවි කල්පනාව මේකයි. ගණනින් කෝටි 149ක් කජුවැට හෝ කොස්සැට හෝ නොව රුපියල්මයි. ටෙලිෆෝනයේ මාලිමාව පොහොට්ටුව කොපමණ අපට ආදරේද මේ අනුව. ඔබ දන්නවා දැන් ඔය තැටිය සහ රොටිය කියන කතාව ආවේ 2015 දී ජනාධිපතිවරණයේදී. ඒ කියන්නේ තැටිය රත් වෙච්ච වෙලාව රොටිය පුච්ච ගන්න ඕන කියලා කතාවක් ආවනේ. මෙන්න දවසේ පද 4 විදුර අබේනායක මව්බිම් පුවත්පතට රචනා කරනවා. තැටියත් රත් වෙලා ඇත කොවිඩ් ගිනි මැද. පිටි ටික අනා ඉවරයි ලිපට වැඳ වැඳ. හිටියොත් පමා වී කුණු කසල ඇද ඇද රොටියක් කන්න බැරි වෙයි මිතුර ඇහුණද. දිල්රූගේ කවිසී පද වලින් අපි අද උදේ පත්තරෙන් සමුගන්න කල්පනා කරනවා. දිල්රූගේ පද කල්පනාව මේකයි. ගිය පසු නුවණ ඇතුටත් ඇදගත නොහැකි ඉඩ නොතබමු සිතන්නට කෑවේ වහකි. වහ කෑව කියලා හිතන්න ඉඩ තබා ගන්න බෑ. හරි තීරණය ගන්නට මොළයට ඇහැකි තව හරියටම ඇත්තේ රැයවල් පහකි. තව රැයවල් පහයි තියෙන්නේ හරි තීරණය ගන්නට මොළයට ඉඩකඩ ලැබෙන. මොළෙන් තීරණ ගන්න තව දින 5යි ඉතුරු වෙලා තියෙන්නේ, රැය 5යි ඉතුරු වෙලා තියෙන්නේ කියලා තමයි දිල්රූට හිතෙන්නේ. කොහොමුණත් අද ජුලි මාසේ 31 වෙනිදා හායි අපි ලබන සඳුදා මුණ ගැහෙන්නේ නැහැ. ලබන සඳුදා 3 වෙනිදා පොය දවස ලබන අඟහරුවාදා තමයි මුණ ගැහෙන්නේ. අද 31 හෙට පළවෙනිදා හෙට සිට සතියක් ජාතික මව්කර දීමේ සතිය විදියට නම් කරලා තියෙනවා.
මව් කිරි බීපු උදවිය එහෙම නැත්නම් මව් කිරි සුවඳ හඳුනන උදවිය පාර්ලිමේන්තුවට එන්න ඕන යුගයක්. ඒ විතරක් නෙවෙයි හෙට ඉඳලා හෙට රෑ 7:00 ඉඳලා ස්වාධීන රූපවාහිනිය පිටගම්කාරයෝ විකාශය වෙන්න පටන් ගන්නවා සතියන්තේ. මේ සියලු ආරාධනා සහිතව අපි නික්මනවා. ඔබට ප්‍රාර්ථනා කරන්නේ නිරෝගිමත් සුබ සතියන්තයක්. ආයුබෝවන්.